තාක්ෂණය පිළිබඳ සොනාල හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මේ එකතු වෙලා ටෙක්නිකල් ඩෑන් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකකින් මම ඔයාලට අරගෙන එන්නේ. ඔයාලා YouTube content creator කෙනෙක් හැටියට කටයුතු කරද්දී ගොඩක් වෙලාවට ඔයාලා editing පිළිබඳ ගොඩක් සැලකිලිමත් වෙනවා. ඔයාලගේ editing එක සාර්ථකව කරගත්තොත් තමයි එන audience එක ඔයාලගේ වීඩියෝ එක පුරාවටම රැඳිලා ඉන්නේ. ඒ editing tips කීපයක් තමයි මම මේ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ. එක දිගට රැඳී ඉන්න කියලා ආමෝටම ආරාධනා කරනවා. ඒ වගේම ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයෝ subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරලා තියාගන්න. මම අලුතින් වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න. අපි මේ වීඩියෝ එකේ මේ විදිහට කොහොමද kinemaster application එක උපයෝගී කරගන්නේ, මේ දේවල් හරියට කරගන්නේ, කොහොමද මේ tricks පාවිච්චි කරන්න ඔයාලගේ videos වලට වීඩියෝ එකට ගිහිල්ලා kinemaster open කරලා මෙන්න මේ විදිහට පළමුවෙන්ම ඔයාලා black layer එකක් මේ විදිහට ඔයාලා වීඩියෝ එකට select කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ layer කියන option එකට ගිහින් ඔයා කැමති green screen එක මේකට select කරගන්න. අනිවාර්යෙන් මතක තියාගන්න green screen. මෙතන cropping කියලා option එක click කරලා වලට මේ විදිහට line එක ඔයාලා හදාගන්න. මේ විදිහට adjust කරගන්න. adjust කරගන්න. මම මේ සකසන ආකාරයට හරියට line එක මැද තියලා එකින් ඔයාලා මතක තියාගන්න හරියට මේ ලයින් එක ඔයාලා ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ලයින් එක අවශ්‍ය ප්‍රමාණයට සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන 3 dots කියලා ඩුප්ලිකේට් කරලා මේ විදිහට ඒ වගේම වෙනත් ලයින් එක ඔයාලට පේනවා ඉතින් මේ වගේ මම නිර්මාණය කරනවා. මේ විදිහට ඔයාලගේ මේ සම්පූර්ණ හිස් අවකාශය මේ විදිහට ලයින්ස් වලින් පුරවන්න. ඔයාලා ඒ වගේම අමතක කරන්න නැතුව මේ ලයින්ස් වලදී පරතරය ගැන සැලකිලිමත් වෙන්න අනිවාර්යෙන් එකින් එක අතර. ඔයාලට මීටත් වඩා මේ නිර්මාණය ලස්සන කරගන්න පුළුවන්. මේකට ගොඩක් වෙලාව අවශ්‍යයි. ඒක නිසා මේ විදිහට ලයින්ස් ටික හදාගෙන අවසාන ඔයාලා මේකේ කරන්න තියෙන්නේ මේ ඔප්ෂන් එක ක්ලික් කරලා capture and save කියලා මේ විදිහට select කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ ඔයාගත්ත feature එක මේකට select කරගන්න. ඊට පස්සේ මේක ඔයාලා අමතක කරන්න එපා. vignette enable කරන්න. vignette enable කරගන්න මේ විදිහට. ඊළඟට අපි කරන්න යන්නේ ඔයාලා මෙතන ඔප්ෂන් එක ක්ලික් කරලා මේක zoom in කරන්න. මේ ඔයාගත්ත pan and zoom කියන ඔප්ෂන් එකට ගිහින් ඔයාලට ඉහළ box එකේ මේ ඔයාලගත්ත picture එකේ zoom එකක් කරනවා. මේකට අනිවාර්යයෙන් මතක තියාගන්න. මේ විදිහට zoom කරනවා වගේ පහළට ඇවිත් පහළ කොටුවෙත් end එකේ zoom එකක් අනිවාර්යයෙන් වෙනවා. ඔයාලට පේන්නේ මම මේක කොහොමද kinemaster භාවිතයෙන් මේ විදිහට කරන්නේ. ඔයාලගේ videos
මේ විදිහට ඔයාලට ඇඩ් කරගන්න ඔයාලට පේනවා ඉතින්. දැන් අපි බලමු කොහොමද මේ නිර්මාණය එඩිට් කරගන්න ඇනිමේෂන් ඔයාලගේ වීඩියෝ එක ඇඩ් කරගන්න කියලා. ඔයාලට පේනවා ඉතින් ඒ සෙට් කරගන්න ඇනිමේෂන් බෑග්ග්‍රවුන්ඩ් එක කොහොමද ප්ලේ වෙන්නේ. දැන් මම මෙතනට වීඩියෝ එකක් ඇඩ් කරලා පෙන්නන්නම්. මේ වගේ මොබයිල් එක PNG එක ඇඩ් කරලා පෙන්නන්නම් කොහොමද මේක ප්ලේ වෙන්නේ කියලා. මේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක. දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ නිර්මාණයක් ඔයාලගේ වීඩියෝස් වලට ඇඩ් කරගන්න පුළුවන්. මම හිතනවා මේ වගේ නිර්මාණ වලට ගොඩක් වැදගත් වෙයි කියලා. kinemaster මේ විදිහට ඕපන් වලට කරන්න තියෙන මුලින්ම black background එක ඔයාලා පළමුවෙන් සෙට් කරගන්න. මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්න සෙට් කරගන්න black background එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ කැමති ඔයාලා ගොඩක් වෙලාවට වීඩියෝස් වලට නම්බර් පාවිච්චි කරනවා. ඒක නිසා කැමති නම්බර් එකක් මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන ෆ්‍රන්ට් එක සිලෙක්ට් කරගන්න. මේ විදිහට මම මේ වගේ ෆ්‍රන්ට් එකක් තමයි ඔයාලට පෙන්නන්නේ. ඒ වගේම කලර් එක ග්‍රීන් කලර් එක දෙන්න ඔයාලා අමතක කරන්න එපා. ඒ නම්බර් එකට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මම මෙන්න මේ විදිහට තමයි ඇඩ්ජස්ට් කරගන්නේ. උඩරිමට මේ නම්බර් එක zoom in කරන්න. උඩරිමට මම මේ විදිහට තමයි ඔයාලට පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති වම් අත පැත්තෙන් යතුරක සලකුණ zoom in කරලා උඩරිමට අවස්ථාන වුණාට පස්සේ යතුරක සලකුණ ඒක ක්ලික් කරලා ඔයාලා පින් කරලා ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ ගොඩක් වෙලාවට ඔයාලගේ වීඩියෝස් වලට මෙන්න විදිහට නම්බර් පාවිච්චි කරනවා. මේ ට්‍රාන්සැක්ෂන් ගොඩක් වැදගත්. නම්බර් පාවිච්චි කරන කෙනෙකුට මෙන්න මේ විදිහට තමයි නම්බර් එක පාවිච්චි කරන්නේ. ඕන වගේ වීඩියෝ කොටස් දෙකක් එකතු වෙන තරමට මැත් එක තමයි ගොඩක් වෙලාවට මේ විදිහට ඔයාලා වීඩියෝස් වලට ඇඩ් කරන්නේ. මම හිතනවා මේ ට්‍රික්ස් උපයෝග කරගෙන ඔයාලගේ වීඩියෝ සාර්ථකව නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ අවසානයේ ඔයාලට කරන්නේ ආයි මුල තිබුණු තත්ත්වයටම ඒ නම්බර් එක ගේන මේ විදිහට අවසානයේ බලන්න ඔයාලට මෙන්න මේ විදිහට තමයි ප්ලේ වෙන්නේ. දැන් කොහොමද මම පෙන්නන්නම් මේ වීඩියෝ එකට ඔයාලා ඇඩ් කරන්නේ කොහොමද. එතකොට ඇඩ් කරාට පස්සේ මේකේ තියෙන ලුක් එක කොහොමද කියලා බලා ගන්නත් පුළුවන්. වලට හොඳ මේ විදිහට එක්ස්පෝර්ට් කරන්න ඔයාලා වීඩියෝ එක. දැන් මම පෙන්නන්නම් වීඩියෝ එකට කොහොමද මේ හදාගත්ත නම්බර් එක ඇඩ් කරන්නේ කියලා. මම මෙන්න මේ වගේ කොටස් දෙකකින් සමන්විත පික්චර් දෙකක් ගන්න. මේ දෙක අතරමැද එන ගැප් එකේ තමයි මම මේ නම්බර් එක සෙට් කරගන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ ඔයාලා ඇඩ්ජස්ට් කරගන්න ඕන අවශ්‍ය ප්‍රමාණයට මේක. දෙවෙනුවට ඔයාලට කරන්න තියෙන්නේ මේක ෆුල් ස්ක්‍රීන් කරන්න. මෙන්න මේ විදිහට ෆුල් ස්ක්‍රීන් කරන්න. ඔයාලට පේනවා ඇති. ඊට පස්සේ ක්‍රෝමා කී එක භාවිතා කරලා ක්‍රෝමා කී එක අනේබල් කරන්න. මෙන්න මේ විදිහට තමයි ප්ලේ වෙන්නේ. ඔයාලට බලන්න කොච්චර වෙනසක් තියෙනවද කියලා ඔයාගේ වීඩියෝ වලට මේ විදිහට නම්බර් භාවිතා කරන එක. මෙන්න මේ විදිහට තමයි මම හිතනවා මේ ට්‍රික්ස් දෙකම ඔයාලට වැදගත් වෙයි. නැවතත් අලුත් වීඩියෝ එකක් හමුවෙමු. හැමෝටම තෙරුවන් සරණයි.